කටයුතු කරන බන්දුල දිසානායක මහතාණනි ඒ වගේම ක්‍රීඩා සහ විශේෂ සමගාමී කටයුතු භාර නියෝජ්‍ය විදුහල්පති විද්‍යාලයේ ප්‍රධාන විනය පාලක අජිත් පුෂ්පකුමාර මහතාණනි ඒ වගේම ආදි ගුරු සංගමය නියෝජනය කරමින් මෙම ස්ථානයට සැපෙමිනි අපේ ආදි ශිෂ්‍ය සංගමේ ප්‍රධාන අනුශාසක එවැගේම ආදිගුරු සංගමේ ක්‍රියාකාරී සමාජික නන්දා ලියනගේ මහත්මියනි කරුණා අමරදාස මහත්මියනි එවැගේම හේනගම මධ්‍ය විද්‍යාලයේ විශ්‍රාමලත් සහකාර විදුහල්පති ආදිගුරු සංගමේ ක්‍රියාකාරී සමාජික බෝජා පල්ලවෙල මහත්මියනි එවැගේම පාසල් සංවර්ධන සමිතියේ ප්‍රධාන ලේකම් නිමල් ශාන්ත මනම්පේරි මහතාණනි ආදි ශිෂ්‍ය සංගමය නියෝජනය කරමින් මෙම ස්ථානයට සැපෙමිනි පාසල් සංවර්ධන සමිතියේ හිටපු ප්‍රධාන ලේකම් ඒ වගේම ආදි ශිෂ්‍ය සංගමේ හිටපු ජ්‍යෙෂ්ඨ උපසභාපති වර්තමාන ආදි ශිෂ්‍ය සංගමේ උපලේකම් කරුණානත්ත රම්බණ්ඩාර මහතාණනි ඒ වගේම ආදි ශිෂ්‍ය සංගමේ විධායක සභික නිරෝචන පෙරේරා මහතාණෙනි ඉංජිනේරු තාක්ෂණ වේදය ජෛව පද්ධති තාක්ෂණ වේදය මේ ප්‍රධාන විෂයන් දෙකෙන් සමන්විත තාක්ෂණ වේදයේ අංශ ප්‍රධාන අපේ ජයසිරි ඉදිරිසිංහ මහතාණෙනි අනිකුත් ආචාර්ය මණ්ඩලයේ සහෝදර ගුරු මහත් මහත්මීන් ඒ වගේම 13 ශ්‍රේණියේ දයාබර දුවදරුවනි 12 ශ්‍රේණියේ ආදරණීය දුවදරුවනි අද මේ දරුවන්ට සුවිශේෂී දවසක් අපි පසුගිය දින තුන පුරාවට අද මේ ගෙවි යන්නේ හතරවෙනි දවස ප්‍රථමයෙන්ම අපි වාණිජ දිනය පැවැත්තුවා වාණිජ දිනයට සමගාමීව 2022 වාණිජ ශිෂ්‍ය ශිෂ්‍යාවන් පිළිගත්තා 13 ශ්‍රේණියේ දරුවන් විසින් ඊළඟ දවසේ පසලස්සක පොහේ නිවාඩුව ඊළඟ දවසේ කලා දිනයට සමගාමීව 2022 කලා ශිෂ්‍ය ශිෂ්‍යාවන් අපේ 13 ශ්‍රේණිය දරුවන් විසින් පිළිගත්තා. ඊයේ දවසේ විද්‍යා දිනය සහ 2022 විද්‍යා ශිෂ්‍ය ශිෂ්‍යාවන් අපේ 13 ශ්‍රේණියේ විද්‍යා ශිෂ්‍ය ශිෂ්‍යාවන් විසින් පිළිගත්තා. අද අපේ මේ විශේෂ වැඩසටහන් මාලාවේ අවසන් දවස. අද දවසේ ජෛව පද්ධති තාක්ෂණ වේදය ඉංජිනේරු තාක්ෂණ වේදය 13 ශ්‍රේණියේ දරුවන් විසින් 2022 අපදෝ සත්පල විභාගයට පෙනී සිටින නවක 12 වෙනි ශ්‍රේණියේ දරුවන් පිළිගැනීම සහ ඊට සමගාමීව තාක්ෂණ දිනේ මේ ආකාරයට අපි විශිෂ්ට වැඩසටහන් තුනක් අවසන් කළා හතරවෙනි විශිෂ්ට වැඩසටහන අපි මේ ගෙවා දමනවා මම බොහොම සතුටුයි විද්‍යාල විදුහල්පති ලෙස මම අපේක්ෂා කළ අරමුණු සියල්ල මේ වැඩසටහන් හතර තුල මම අපේක්ෂා කළාටත් වඩා ඉටු වෙන බව පේනවා මට අවශ්‍ය වුණා අලුතෙන් ඇතුළු වෙන දරුවන්ට අපේ විද්‍යාලයේ සංස්කෘතිය හඳුන්වා දීම ඒ වගේම මට අවශ්‍ය වුණා අලුතෙන් ඇතුළු වෙන දරුවන්ට තමන් තෝරාගත් විෂය ධාරාව පිළිබඳව නිවැරදි පැහැදිලි විද්‍යාත්මක නිරවුල් අවබෝධයක් ලබා දෙන්න. ඒ සඳහා අදාළ අංශ ප්‍රධාන ගුරු මහත්ම මහත්මීන් එහෙම නැත්නම් විෂය භාර ගුරු මහත් මහත්මීන් පමණක් නොව ඒ විෂය හදාරන දූ දරුවන්ගේ විතරක් නෙවෙයි
ඒ විෂය ධාරාවෙන් 2019 අපොස උසස් පෙළ විභාගයට පෙනී සිට ඉහෙලින්ම විශ්වවිද්‍යාලය යන්න සමත් වෙච්ච අපේ හේනගම මධ්‍ය විද්‍යාලයේ අභිමානී ඉහෙලින්ම සුවා තබූ ඒ විශිෂ්ට දරුවන් ගෙන්වලා ඒ අයගේ හඬින් ඒ අයගේ වචනේ ඒ අයගේ අදහස් තුලින් අලුත ආපු ඔබට දැනුවත් කරනවා ඉතින් ඒ කරුණු කාරණා සියල්ල මම අපේක්ෂා කළාට වඩා හොඳින් ඉදුණා මම අද මේ කතා කරන්නේ समस्त उत्सव वेडसटहन एक वाणिज्य दिन एवगेम खला दिन विद्या दिन अति विशिष्टता अभिधर्वांग दक्षता कुशलता मे वेदिका बतुल पहदिलिव उप्पुगल पेन मे तुल अद मे ताक्षण दिन एक මේ වැඩසටහන් හතරට සහභාගී වෙච්ච 13 ශ්‍රේණියේ දරුවන් දිහා බැලුවහම ඒ දරුවන්ගේ සංඛ්‍යාව දිහා බැලුවොත් එක වැඩසටහනකට අවම වශයෙන් දරුවෝ 75ක් විතර සහභාගී වුණා. ତୁර 75 වහතරක් 300කට වැඩි දරුවෝ විශිෂ්ට අධ්‍යක්ෂින් සමුදායක් ලබා ගත්තා. ඒ ලබා ගන්න අධ්‍යක්ෂින් සමුදාය මිල කරන්න බැහැ. මම නිරන්තරයෙන් අපේ ඇදුරු මඩුල්ලට අපේ දරුවන්ට හැමදාමත් දෙන්නේ අභියෝග. මේ අභියෝගය තාම සතුටින් අපේ ඇදුරු මඩුල්ල සමග අපේ දුව දරුවන් බාර ගන්න. ලේසි පහසු වැඩක් නෙමේ. සති දෙකක් තුල මෙවැනි විශිෂ්ට උත්සව හතරක් සංවිධානය කෙරේ. මම දුන්නේ කාලේ සති දෙකයි. ඔබ කවුරුත් දන්නවා මාර්තු 12 COVID-19 වසංගතයත් එක්ක නිවාඩු දුන්නා ඊට පස්සේ ජූලි අගෝස්තු වෙනකම්ම ඔබ ගෙදර මෙවැනි දේවල් සංවිධානය කරනවා තියා අපිට හිතන්නවත් හැකියාවක් ලැබුණේ නැහැ පාසල් ලැබිලා මීට සති දෙකකට පෙර ඔයගොල්ලන්ට මම ප්‍රධාන රැස්වීමට යන්න ඉස්සෙල්ලා බදාදා මම අනුසපදාණින් හතර දෙනාට කිව්වා මගේ සංකල්පයක් තියෙනවා මෙන්න මෙහෙම නමක සිසුන් පිළිගැනීමයි අදාළ දිනයයි මෙන්න දින හතර සූදානම් කරන්න කියලා බොහොම බරගත් බරපතල අභියෝගය ඒ අභියෝගය තාම සාර්ථකව මුණ දුන්නා අභියෝග ජයගත් එහෙම තමයි වෙන්න ඕන මොකද මම කල්පනා කරා මේ 13 ශ්‍රේණියේ දරුවෝ මේ 13 ශ්‍රේණියේ දරුවන්ට අධ්‍යක්ෂින් ලබා ගන්න අවස්ථාවක් නැහැ. කුසලතා ලබා ගන්න ආකල්ප සංවර්ධනයේ සඳහා අවස්ථාවක් අහිමි වෙලා ගියා COVID-19 නිසා. මේ ශ්‍රී ලංකාවේ තියෙනවා පාසල් 10400ක්. මේ 10400න් එකම පාසලකවත් මෙවැනි දින කෙරෙන්නේ නැහැ මේ වසර. එකම පාසලකවත් කිසිදු උත්සවයක් නැහැ. නමුත් ඒ සුවිශේෂ අවස්ථාව අපේ හේනගම මධ්‍ය විද්‍යාල දරුවන්ට ලැබුණා. මේ කතා කරන මම මේ ඉදිරියෙන් ඉන්න පුරුබවතුන් ආරාධි තමුත්තන් අද සමාජයේ විශිෂ්ට විදිහට ජීවත් වෙන්නේ අභියෝග ජය අරන් ජීවත් වෙන්නේ පාසල් ශිෂ්‍යාවක් ලෙස ලබාගත් අධ්‍යක්ෂින් තුලින්. ඔබ කාර්මික විද්‍යාලයට ගියත් විශ්වවිද්‍යාලයට ගියත් රැකියා ස්ථානයකට ගියත් ඒ ලබා ගන්න අධ්‍යක්ෂින් නෙමෙයි ඔබට අභියෝග ජය ගන්න නිරන්තරයෙන් වැඩගත් වෙන්නේ පාසල් ශිෂ්‍යයේ ශිෂ්‍යාවක් විදිහට ලබා ගන්න ආවත් ඇති මේ සුන්දර පාසල් කාලෙදි ඒ සුන්දර අධ්‍යක්ෂින් ඔබට ලබා දෙන්න අපි හැම විටම සූදානම්. COVID-19 අපිට බාධාවක් නැහැ. මේ හේනගම සෙන්ට්‍රල් එකේ වේදිකාව මේ පාසල් භූමිය නිරන්තරයෙන් ඔබ සඳහාමයි. ඔබේ අධ්‍යක්ෂින් ඔබේ කුසලතා තව තවත් උක්නව ගන්න මේ භූමිය නිරන්තරයෙන් ඔබට
පැහැදිලිව වෙන් කළා කියලා. ඉතින් සමස්ත පාසල් දෙයි පාසල් දරුවන්ට හිමි නොවිච්ච දෙයක් අපේ දරුවන්ට හිමි වෙලා මේ දින ගණනාව ඇතුළත විශිෂ්ට කුසලතාය එනි දැක්වුවා. මම කල්පනා කළා මේ සංකල්පේ බොහොම හොඳයි. අකණ්ඩව ක්‍රියාත්මක කරන්න. ඒ අනුව ලබන වසරේ ජූලි මාසේ නවක 12 වෙනි ශ්‍රේණියේ දරුවන් පිළිගැනීම සහ විද්‍යා දිනය, කලා දිනය, වාණිජ දිනය, තාක්ෂණ වේද දිනය ඔය කියන දින හතර 2021 ජූලි මාසෙ සැලසුම් වෙනවා. මේ වැඩ දෙක එකට කිරීම තුළ මම බොහෝ අත්දැකීම් ලබා ගත්තා. මේක සාර්ථකත්වාවේ මොකද මට මතකයි අපි මීට කලින් ඉතා විශිෂ්ට විදියට මේ දින කරා. තාක්ෂණ දිනේ කළා, කලා දිනේ කළා, වාණිජ දිනේ කළා, විද්‍යා දිනේ කළා මීට පෙර වර්ෂවල. හැබැයි ඒකෙදි තිබිච්ච ලොකු අභියෝගයක් තිබුණා. ඒ අභියෝගය තමයි මේ වේදිකාවේ සිටින පිරිස අල්ප වීම. මතක ඇති අපි අංශ ප්‍රදානී මොනතරම් උත්සාහයක් ධෛර්යයක් දරුවද වේදිකාවට අදාළ දරුවෝ ටික පුරව ගන්න. මොකද ඒ අදාළ දිනයන් කරන කාල සීමාවත් එක්ක දිහා බැලුවාම 13 ශ්‍රේණියේ දරුවෝ රැඳෙන්නේ නැහැ. 12 ශ්‍රේණියේ දරුවෝ ටික මේ උත්සවයේ වැඩ කටයුතු වලට සහභාගී වෙන්න ඕන නිසා ප්‍රේක්ෂකයෝ නැහැ. නමුත් අද බලන්න, ඊයේ බලන්න, ඊට පෙර දවස් දෙක බලන්න අනිත අනික මේ එන්නේ නවක දරුවෝ. හොඳ අභිමානී අලුත් දෙයක් ඉගෙන ගන්න එන දරු පිරිසක්. ඒකයි මම කල්පනා කරේ මම ගත්ත තීන්දුව ඉදිරියටත් වළංගු වෙන බව. මේ 12 වෙනි ශ්‍රේණියේ දරුවන්ට වසරක කාලයක් තියෙනවා. මේ දරුවන්ට දෙමනේ සති දෙකක්. වසරක කාලයක් තියෙනවා ඊළඟ තාක්ෂණ දිනේට. අධ්‍යාපන කටයුතු කිසිදු බාධාවක් විය යුතු නැහැ. මම ඒකනේ ෂණිකව මෙහෙම දෙන්නේ. අපේ ගුරුවරුන්ට දරුවන්ට අභියෝග. මොකද ෂණිකවයි මේ හැම එකක්ම මම දෙන්නේ. ඕන දෙවන්ත උත්සවයක් මම දෙන්නේ සති දෙකයි උපරිම කාලේ. මොකද අධ්‍යාපන කටයුතු වලට බාධාවක් නොවිය යුතු මේ සියල්ල. දැන් මොකද මේ තාක්ෂණ වේදේ දරුවෝ ටික මට බොහොම සතුටුයි මේ පුතාලා දුවලා ගැන. මොකද හොඳ පැහැදිලි අනාගතයක් තියෙන දරු පිරිසක් මෙතන ඉන්නවා. ඔබගත් තීන්දුව අති විශිෂ්ටයි. ඔබගත් තීන්දුව ශ්‍රේෂ්ඨයි. වසර දෙකක් මේ විද්‍යාලයේ ඉංජිනේරු තාක්ෂණ වේදය, ජෛව පද්ධති තාක්ෂණ වේදය හදාරන්න තීරණය කිරීම ඔබගත් ශ්‍රේෂ්ඨ තීන්දුවක්. අපේ සමීර සර්, සංජීව සර්ගේ කතාවෙන් පැහැදිලි වෙන්න ඇති ඔබ කිසි කෙනෙක් අතරමං වෙන්නේ නැහැ. ඔබ කිසි කෙනෙක් අනාථ වෙන්නේ නැහැ. මම්මුලා වෙන්නේ නැහැ. ඔබට යන්න පාර පැහැදිලිද? ඔබට තියෙන්නේ ඒ පාර දිගේ ඉදිරියට යන්න. ඒ හමු වෙන බාධක ජයගෙන ඉදිරියට යන්න. වෙන කිසිම විශේෂ ධාරාවක මෙවැනි පැහැදිලි අනාගතයක් නැහැ. මෙතන ඉන්න හැම දරුවෙකුටම පුළුවන් විෂයන් තුන සමත් වෙන්න. ඒ කියන්නේ මෙතන ඉන්න හැම දරුවෙක්ම ඩිප්ලෝමා ධාරීන්ට ඉහළ උපාධි ධාරීන්. කිසි කෙනෙක් විභාගය අසමත් කරගන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතාම පහසු විෂයන් තුනක් තමයි වලගෙන ගන්නේ. මේකේ ඉංජිනේරු තාක්ෂණ වේදේ ටිකක් සංකීර්ණයි. ඒ වගේම තාක්ෂණයේ සඳහා විද්‍යාව ටිකක් සංකීර්ණයි. නමුත් මෙතන ඉන්න දරුවන්ගේ අධ්‍යාපන සුදුසුකම් එක්ක බැලුවාම මේ විෂයන් දෙකම ඔබට සංකීර්ණ නැහැ. ගම්පා දිස්ත්‍රික්කයේ පාසල් ගණනාවක් ජනප්‍රියයි සම්මත පාසල් තියෙනවා.
ප්‍රධාන බාලක බාලිකා විද්‍යාල දෙකක් ඒ කිසුදු විද්‍යාලයක තාක්ෂණ වේදය අපේ විද්‍යාලයේ තරම් ඉගෙන ගන්න සිසු පිරිසක් නැහැ අපේ විද්‍යාලයේ පන්ති 5යි පන්ති 5 200ක් සිටිය යුතුයි නමුත් දැනටමත් 250 ඉක්මවලා ඒ කියන්නේ විශාල ශිෂ්‍ය පිරිසක ඉල්ලුමක් තියෙනවා අපේ පාසලට මේ තාක්ෂණ වේදයේ විශේෂතාවය ඉල්ලුම සකස් වෙන්නේ නිකන් නෙමෙයි ඒ අනුව ඉල්ලුමට සරිලන සැපයීමක් අපිට නිර්මාණය කරගන්න බැරි වුණාම තරඟකාරීත්වයක් ඇති වෙනවා ඒ තරඟකාරීත්වයේදී ඒ අදාළ දරුව තෝරන්න අපි නිර්ණායක දානවා අපි ගණිතයට විද්‍යාවට අනිවාර්යම සී වලින් උඩ සම්මාන වලින් උඩ දරුව ගන්න A වලට 6යි B වලට 5යි C වලට 4යි S වලට 2යි දීලා ගණිතයට සහ විද්‍යාවට ගත්ත ලකුණු ඩබල් කරලා මුලින්ම ගත්තේ 47ට වැඩි වෙන දෙවෙනි වටේ 45ට වැඩි වෙන ගත්තා එහෙනම් මෙතන ඉන්න දරුවෝ ටික විශිෂ්ට දක්ෂතා තියෙන අධ්‍යාපන O level ප්‍රතිඵල තුල දක්ෂ දරු පිරිසක් මේ පෙර වර්ෂයේ අපි ඊට වඩා පහළට ගියා දරුවෝ තෝරන්න ප්‍රතිපල නමුත් මෙවර අපි මෙතෙන්ට අද කැණෙව්වේ අපත සාමාන්‍ය පෙළ විභාගයෙන් විශිෂ්ට ලෙස සමත් වෙච්ච දරුවෝ එහෙමනම් මේ පුතාලා දුවලා ඔබට තියෙන වසර දෙකක කාලයයි මේ වසර දෙකක කාලය දෙකකුත් නැහැ 2022 අගෝස්තු මේ වසර දෙකකට අඩු මාසයක් විතර අඩුයි මේ කාලය තුල ඔබ කාල කළමනාකරණය කරගෙන මේ කටයුතු ටික කරගන්න ඕන ඊට අමතරව විද්‍යාලයේ ක්‍රීඩා සහ විශේෂමගාමී කටයුතු නිරත වෙන්න ඕන. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තාක්ෂණ වේදේ කරන දරුවන්ගේ දක්ෂතා ටික. තව ඩිප්ලෝමා වරනොත් නැහැ. තව උපාධිය අරනොත් නැහැ. නමුත් නවනිපෙරුම් නව නිර්මාණ කොච්චරද කියලා. අර ඉදිරියේ වාහන හතරක් පෙළ ගැස්සලා. ඉවතලන දේවල් ප්‍රයෝගී කරගෙන අහක යන දේවල් ප්‍රයෝගී කරගෙන වාහන හදන්න මට ඊකෝ ආදිසංගමේ ලේකම්තුමා සර් මන් ටයර් හතරක් දුන්නා කිව්වා අලුත් ටයර් හතරක් මේ දරුවන්ගේ නවනිපෙයි මම කිසි දෙයකට බය වෙන්න එපා පුතේ දුවේ ඔයගොල්ලෝ හැකි තාක් නව නිර්මාණ ඉදිරිපත් කරන්න ඔයාලට නිරන්තරයෙන් සහය ශක්තිය දෙනවා අපි විතරක් නෙමෙයි සමස්ත ලෝකයම අලුත් අලුත් දේ නිපදවන්න නිපදවන්න ඒ අයට උදව් කරන්න ඉන්න පිලිස ඕන තරම් ඉන්නවා ඒ නිසා හැකිතා ඔබේ බුද්ධිය මෙහෙවලා අලුත් අලුත් නිර්මාණ ඉදිරිපත් කරන්න අපේ ලංකාව ඉදිරි අනාගතය තීන්දුව වෙන්නේ ওই මතයි තාක්ෂණ වේදයේ විශේෂ ධාරාව තුළ යන්න තියෙන පාරවල් ටික පැහැදිලි කරා මේ විශේෂ ධාරාව දෙකේම ඒ එකක් ගන්න නම් පුතේ ලේසි නෑ. ඇයි? ප්‍රැක්ටිකල් තියෙනවා. ප්‍රැක්ටිකල් තියෙන විෂයන් වලට ඒ ගැනීම ලේසි පහසු නෑ. හරි. ඒ නිසා මතක තියාගන්න ඕනේ ඒ නොගත්තට කමක් නෑ. වරක් අපේ පාසලේ ඉදිරිපත් වෙච්ච දරුවෝ ගම්පා දිස්ත්‍රික්කයේ දෙවෙනියම් තුන්වෙනියම පසුගිය අවුරුද්දේ දෙවෙනි වර ඉදිරිපත් වෙච්ච දරුවෙක් ජෛව පද්ධති තාක්ෂණයේදී ගම්පා දිස්ත්‍රික්කයේ ප්‍රථමයා වුණා. ඉතින් මේ දරුවන්ටත් අවස්ථා තියෙනවා. ඒ ගැනීම ලේසි නැතුණාට බී ගැනීමත් ලේසි නැතුණාට සී දෙකයි එස් එකුණත් නැති විශ්වවිද්‍යාලයට යන්න.
අපි අධ්‍යාපනයේ හැරවුම් ලක්ෂ්‍ය විදියට මේ තාක්ෂණ වේදේ හඳුන්වනවා. මොකද ජාතියේ වාසනාවට ශ්‍රී ලාංකිකයන්ගේ වාසනාවට මේ විෂය ධාරාව උසස් පෙළ පද්ධතියට එකතු කළේ. මොකද මේ විෂය ධාරාව තුළ ප්‍රායෝගිකත්වයට තමයි නිරන්තරයෙන් තැන ලැබෙන්නේ. විය යුත්තේයි ප්‍රායෝගික දරුවෙක් තමයි බිහි යුත්තේ. එතකොට ඔයගොල්ලන්ට යන්න තියෙන පාරවල් ගැන පැහැදිලි කරා. උපාධි පාඨමාලා ඉන්න අනුතුරුව ප්‍රධානම විශ්වවිද්‍යාලයක් ආරම්භ කළා තියෙනවා. තාක්ෂණික විශ්වවිද්‍යාලය රත්මලාන. උපාධිය දක්වා ඉහළට යන්න පුළුවන්. ඒ වගේම කාර්මික විද්‍යාලය තියෙනවා දිවයිනේ. මේ විෂය ධාරාව ආරම්භ කරන්න පෙර කාර්මික විද්‍යාලේ වේලි වේලි තිබුණේ. කාර්මික විද්‍යාලය අධ්‍යා දරුවෙක් ඇහැහැරලා බැලුවනේ අපේ කාලේ තිබුණා. මොකද මේ විවෘත ආර්ථිකයත් එක්ක ජීවත් වෙන්න තරඟ කරන්න. ඒ ලෙවල් අසමත් වෙච්ච ගමන් කැම්පස් එකට යන්න බැරි වෙච්ච ගමන් එක්ක පුතාලා ත්‍රිවිල් එකේ වාඩි වෙනවා දුවලා වෙළඳ කලාපෙට යනවා. වෙළඳ කලාපය තුල සොච්චම් වැටුමෙන් තරුණ සමේ සූරගෙන කනවා. මෙතන ඉන්න එක පුතෙක්වත් එක දුවෙක්වත් 2022 අපත උසස් පෙළ විභාගයේ පෙනී සිටියයින් පස්සේ විශිෂ්ට ලෙස සමත් වෙන අය උපාධි විශ්වවිද්‍යාලයට යන ජාතික විශ්වවිද්‍යාල පද්ධතියේ ඊට අමතරව රාජ්‍ය රජයේ සහ පෞද්ගලික අනුබද්ධ විශ්වවිද්‍යාල තියෙනවා. පෞද්ගලික විශ්වවිද්‍යාල තියෙනවා. කාර්මික විද්‍යාල තියෙනවා. ඒවට ගිහිලා උපාධි හෝ ඩිප්ලෝමා ආදාරණ. අනිත් දරුවෝ අසමත් වුණොත් තව පාරක් විභාග කරන්න. අපිට තියෙනවානේ මේ කිසියම් සම්පදායක් මේ දරුවන්ගේ. දෙවෙනි වර විභාග කරන්නේ එක්ක C2යි S1ේ දරුවෝ සහ උඩට අය විතරයි. වැඩ තුනම ෆේල් වෙච්ච අය, වැඩ එකක් හෝ දෙකක් ෆේල් වෙච්ච අය නැවත විභාග ආයතන කරන්න ප්‍රවණතාවයක් දැන්නේ. ඒ නොවිය යුතුයි. හැබැයි මතක තියාගන්න මෙතන ඉන්න දරුවෝ ටික නම් මට 100%ක් ෂුවර් විෂයන් තුනම සමත් වෙලා සියලු දෙනාම අනිවාර්යෙන්ම ගැටලුවකින් තොරව උපාධි සහ ඩිප්ලෝමා ධාරී වේවි කියලා. 2019 අපත උසස් පෙළ විභාගයේ තාක්ෂණ වේදේ ප්‍රතිඵල මං කියන්නම්. ඔබට කිසියම් ඉංගියක් ලබා ගන්න පුළුවන් මේ එතකොට. තොරතුරු හා සන්නිවේදන තාක්ෂණික පෙනී සිටිය දරුව 168. ඒ තියෙන එක්කෙනෙකුට මං කිව්වා ඒ ගන්න එක ලේසි නෑ කියලා. බී තියෙනවා 5 දෙනෙකුට, සී තියෙනවා 31 දෙනෙකුට, එස් තියෙනවා 77කට, සමත් වෙලා තියෙනවා 114, 67.8යි. 168ෙන් 114යි සමත් උනේ. එය විය යුතු නෑ 2022 දී. 100%ම සමත් වෙන්න ඕනේ. ඉංජිනේරු තාක්ෂණ වේදේ දරුවෝ 145ක් ගියා. ඒ තියෙනවා 3 දෙනෙකුට, බී තියෙනවා 3 දෙනෙකුට, සී තියෙනවා 37 දෙනෙකුට, එස් තියෙනවා 63 දෙනෙකුට. 145කින් 113 දෙනෙක් සමත් සමත්පස්සතේ 77.9යි. 2022 මේ 100% වී යුතුමයි. ජෛව පද්ධති තාක්ෂණ වේදය දරුවෝ 45ක් විභාගෙට ගියා. ඒ නෑ බී නෑ සී 19යි, එස් 15යි, සමත් වුණා 34ක්. 45කින් 34ක් සමත්පස්සතේ 75.5යි. තාක්ෂණය සඳහා විද්‍යාව SFT පෙනී සිටිය 191ක්. ඒ දෙකයි බී 10යි, සී 35යි, එස් 107යි,
සමත් සංඛ්‍යාව 154යි සමත් ප්‍රසතිය 80.6යි එතකොට මේ 2019 2020 දරුව ටික ඔක්තෝබරේ පිරී සිටිනවා 2021 ගේ දරුව තමයි අද සත්කාරක අනුග්‍රහය දක්වන්නේ ඔබ පිළිගැනීම 2022 ගේ දරුව තමයි මෙතන ඉන්නේ 2022 ගේ දරුවන්ගෙන් අපි අපේක්ෂා කරන්නේ මේ සෑම විෂයකම සමත් ප්‍රසතිය 100% හැම කෙනෙක්ගේම අරමුණක් තියෙන්න ඕනේ ඉලක්කයක් තියෙන්න ඕනේ S3 කට යා යුතුමයි විශ්වවිද්‍යාලය යා යුතුමයි කියලා අරමුණක් තියෙනවා අද ගෙදර ගිහිල්ලා ඔබේ කාමරේ බිත්තියේ උඩින්ම ගහන්න ඕනේ 2022 අපසෞසස් පෙළ විභාගයෙන් මම දිස්ත්‍රික්කයේ ප්‍රථමයා වන්නෙමි කියලා ඔබ අත්සන් කරන්න. ඉලක්කයක් තියෙනවා ඉස්සෙල්ලා. ඉලක්කගත වැඩසටහනක් නැතුව කවදාවත් ජයග්‍රහණයක් නැහැ. කැම්පස් යන්න නම් අනුගමනය කළ යුතු කරුණු හතක් ගැන මම කියා දීලා ඇතියි. නැවත සිහිපත් කරන්න. පළවෙනි එක හැමදාම පාසල් එන්න ඕනේ. පාසල් ආවි නැත්නම් මෙඩිකල් එකක් ගේන්න ඕනේ අසනීප වෙන්න පුළුවන් අසනීප වුණොත් වෛද්‍ය සහතිකයක් ගෙනල්ලා මට ඉදිරිපත් කරන්න ඕනේ වෛද්‍ය සහතික මම වෛද්‍ය සහතිකේ බලලා පන්ති භාර ගුරුවරයාට දින පහක් ඔබ රෝහල් ගත වෙලා හිටියනම් වෛද්‍ය සහතිකේ මට දුන්නනම් මම අදාළ පන්ති භාර ගුරුවරයාට දැනුම් දෙනවා මේ දරුවා දින පහක් රෝහල් ගත වෙලා ඉඳලා තියෙනවා ඒ දින පහ පැමිණියාසේ සලකා පැමිණීමේ ප්‍රසතිය සකස් කරන්න. මොකද පැමිණීමේ ප්‍රසතිය 80 නැත්තම් විභාගෙට වාඩි වෙන්න බෑ. දෙවෙනි එක තමයි නිමරදි ක්‍රමයට පාඩම් කරන්න. මම පැහැදිලි කරලා දුන්නා වරු ගණන් කියා දුන්නා ඔයාලට මේවා. කලුලෑල්ලක් වයිට් බෝඩ් එකක් ගෙනල්ලා උගන්වන ක්‍රමයට පාඩම් කරන්න. තමන් තමන්ට පුගන්න ගන්න. තුන්වෙනි එක කෙටි සටහන් ගහන්න ඕන ඉදා ඉදා. හතරවෙනි එක වාර විභාග හතරට පෙනී හිටින්න ඕනේ. පළවෙනි වාර විභාගයට වඩා එක ලකුණක් හරි දෙවෙනි වාර විභාගය ගන්න ඕනේ. වාර විභාගයෙන් අනුතුරුව පන්ති කවයේ තියෙනවා අම්මා තාත්තා එක ළඟ වාඩි කරවල ඔබ නැගිට්ටෝලා. අපි ළමයාගේ විෂයන් තුනේ ලකුණු කියනවා. ये वार विभागे लकुनाई में वार विभागे लकुनाई ये कस ससंदर्भ ने कता करना मुकदे दावसीन दावस ओब प्रगति या अत्पत कर गते युक्ति इलाज कारण है तमाय एक विषय एक के या अवसानी ये विषय एक के आपु सियनु म पशु के विभाग प्रश्न पत्रों लट पीलतुरुलिया ला एम कोटस तमांटे स्वर कर गांडो මේ ඒකකයෙන් ප්‍රශ්නයක් ආවොත් මට කිසිදු ගැටලුවක් නැති බව සනාථ කරගන්න. ඔය කරුණු පහ පිළිපදින්න ඕනේ. මේ කරුණු දෙක අත්හලින්න ඕනේ. යංගම දුරගතණය අවභාවිකා කර නොකළ යුතුය. යංගම දුරගතණය ඉදානම් මම මිට වසර දෙක තුනකට කලින් නම් අහුවෙන යංගම දුරගතණය පොලේ ගන්න. දැන් ඒක මම නැවැත්තුවා. මොකද හේතුව මේ ऑनलाइन क्रमेट ये तरह ने मैं ताक्षण या एक गत्ता हम मैं मोबाइल लेकर तरह होंडा इग्नोर पकड़ने आकर मेरा मुकुट नहीं मैं तो तुला अंतर जाले लेकिन नहीं ला हम विषय कम विषय करूं एक राशि कर गाने पुलवा है बे मैं का अब बाविता कर गाने इलागे के तमाय प्रेम संबंध आवल टपटल लेने पा මේ වසර දෙක එයින් තොර විය යුතුමයි ලොකු කැපකිරීමක් කරන්න ඕනේ මේ වසර දෙක එම කැපකොළොත් ඔබට ප්‍රතිඵලය ඔබටම ළඟා කරගන්න පුළුවන් විශේෂයෙන්ම මම සතුටු වෙනවා අද දවසේ අපේ පහුගිය අවුරුද්දේ ඉංජිනේරු තාක්ෂණ වේදේදී ආ බැලුවාම 95ක් හිටියේ පන්ති පිරිමිලමයි සමහර පන්ති 100ම පිරිමිලමයි නමුත් මේ වරු අවුරුද්ද ගත්තාම ඉංජිනේරු තාක්ෂණ වේදයේ හදාරන
ගැහණු දරුවන්ගේ සංඛ්‍යාව ගොඩක් වැඩි. ඒ කියන්නේ ගැහණු දරුවෝ දන්නවා මේ විශේෂ ධාරාව හැදෑරුවොත් තමන්ට හොඳ අනාගතයක් තියෙනවා. දැන් දැන් මේ විශේෂ ධාරාව හදාරන්නේ අවබෝධය තුලින්. අර අපේ සංජීව සර් කිව්වා වගේ මුලින්ම බොහොම අමාරුවෙන් දරුවෝ ටික තෝරගන්න. අපි බොහොම අමාරුවෙන් මේ තාක්ෂණ වේදී මේ පාසලට හඳුන්වා දුන්නා. මම හිතුවේ නෑ දිස්ත්‍රික්කේ වැඩිම ශිෂ්‍ය පිරිසක් හදාරන විද්‍යා ස්ථානයේ හේනගම සෙන්ටර් එක වෙයි කියලා එදා මේ විශේෂ ධාරාව ආරම්භ කරනකොට. නමුත් අපි ආචාර්ය මණ්ඩලය පූර්ණ කැපවීමේ ප්‍රතිඵල තුල අපොසව උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල තුල විශිෂ්ට ප්‍රතිඵල තුල දරුවන්ගේ කැපවීම තුල අපේ මේ ජයග්‍රහණ රැසක් අපිට උරුම කරගන්න පුළුවන් වුණා. විශේෂයෙන්ම සිහිපත් කරන්න ඕනේ වර්තමාන රාජ්‍ය නායකත්වයේ සහ රජයේ කටයුතු කරන ආකාරයේදී බැලුවාම මේ තාක්ෂණ වේදේ හදාරන දරුවන්ට හොඳ කලක් උදා වේවි. මොකද නිරන්තරයෙන් ආනයනේ සීමා කළා කියලා. කුෂි කර්මාන්තය සංවර්ධනයක් කරා යනවා. විශේෂයෙන් කාර්මීකරණය විශේෂයෙන් මෝටර රථ නිෂ්පාදනය ඇතුළු මේ සියලු කරුණු කාරණා ඉදිරියේදී ආරම්භ කරන්න සැලසුම් සකස් කළා. ජර්මන් ටෙක් එක දැනට තියෙන එක තැනට මේ වෘත්ති අධ්‍යාපනයේ වෙනම අමාත්‍යතුමියක්පත් කළා ඉන්නවා සීතාරම්පොළ විශේෂඥ වෛද්‍යතුමිය. එතුමිය දැනට සැලසුම් කළා තියෙනවා මේ ජර්මන් ටෙක් දිවයිනේ තනින් දෙන ආරම්භ කරා. මොකද ලොකු ඉල්ලුමක් තියෙන පාඨමාලාවක්. ඒ පාඨමාලාව හැදෑරුණු සියලු දෙනාට හොඳ අනාගතයක් තියෙනවා. ඒ නිසා මෙවැනි අවස්ථා වැඩිපුර වැඩි වෙච්ච නිර්මාණය වෙනවා. 2022 වෙනි විට S3 ගත්ත සියලු දරුවන්ට උසස් අධ්‍යාපනයේ දොරට විවෘත වෙන බවක් පැහැදිලි වෙනවා. ඒ නිසා හැම දිනම S3කට යන්න ඕනේ අවම වශයෙන්.